කොම්මරි අපි ලංකාව ප්‍රසිද්ධ කරන ඉතාලකට තමයි මැඩම් ඉන්දියාව ඉඳලා කට්ටිය ගෙනලා මේ කැලේ ඔක්කොම සුද්ධ කරලා තේවතුත් අදවලා ටී පෙට්ටිත් අදවලා ඉන්දියාව ඉඳලා ආපු කට්ටියට ගෙවලුත් අදලා දීලා ලිප්ටන් සිලොන් ටී ලිප්ටන් ලාගෝජි කියලා අපි ලංකාවේ මේ දෝන කරපෙකන මේ මැඩම් ජේ තෝමස් ලිප්ටන්. Thank you. Sir, welcome to the Lipton seat, sir. Madam, welcome to the Lipton seat. Madam, අපිට කොටස් සතුටයි. මගේ නම මැඩම් නාරායනන් මම තමයි අවුරුදු 16ක් විතර මෙතන පැහැදිලි කරන්නේ. මැඩම් ආපු වෙලාවට පොඩ්ඩක් මීටිම නිසා මට පෙන්වන්න විදියක් නැහැ. මම දරා ගන්න එපා මැඩම්. නැත්තම් හොඳ පැහැදිලි මිස් මෙතනද බලවම මෙතන ඉඳලා මධ්‍යම පළාත පේනවා මැඩම් නූරලිය ශ්‍රීපාද පිටුරු තලාකල ඕටන්තන අම්බෙවැල වෙල්සන් පට්ටිපොළ කිරිකල්පොත අග්ගල නක්කල්ස් වෙනකම් පේනවා මැඩම්. මේ පැත්ත සපරගම් පළාත මැඩම් හොඳ පැහැදිලින උඩෝල ජලාශය එම්බිලිපිටිය සන්ද්‍රිකාවව සූරියවව මත්තල එයාපෝට් බලාංගොඩ බම්බේන්න කුරකල පන්සල ඔක්කොම පේනවා මැඩම්. මෙතනද බලවම දකුණු පළාත පේනවා මැඩම්. අම්මන්දට මූද කතරගම්ම තිසමරම්ම වෙල්ලවාය අන්දපන කලවව වෙඩේරි කන්ද එත්තලිවව පන්නවල වීරවල තිසමරම්මවව ලොළුගම්බර වෙනකම් පේනවා මැඩම්. අර උඩට ගියා මැඩම් අර Viewpoint දාලා තියෙනවා. ඒ පැත්ත බලවම නැගෙනහිර පැත්තේ අම්පාර සිම්මලඬුව බුත්තල අරගම්බ පොතුවිල් මොනාරාගල බලවත වෙනක අපෙනමනම් මේ ඌවා පළාතට බදුල පස්සර නමනු කොළෙල්ල මයාංගන වෙනක බලන්න පුළුවන් මැඩම්. අද මේ මිනිස්සා වෙල තියෙනවා. මෙතනට ඔස්ස තියෙනවා මැඩම් මීටර් වලින් 1970යි අඩි 6300ක් තියෙනවා මැඩම් මොදු මට දලා ඔස්ස. මේ ලිප්ටන් සර් කියන එක නම් මේ තමයි මැඩම් 1800 ලංකාවට ඇවිල්ලා තේ අදවල ලිප්ටන් සිලොන් ටී කියලා පළවෙනි අඳලා දුන්න එක නෙමෙයි. චේ තෝමස් ලිප්ටන් එයාගේ වත්ත තමයි මැඩම් සේර්ම අක්කර 2500ක් තියෙනවා මැඩම් ලිප්ටන් සර්ක තමයි ඉතින් මේ යනකොට මැඩම් ආණ්ඩුවට දීලා ආණ්ඩුව කියන්නේ මැඩම් එත්තේ එක සිනමා මෙතනින් කලත මේ දීලා කියන ලිප්ටන් සර් දුන්නේ මෙයා ස්කොට්ලන්ත ගිහලා නැති වුණා හේතුව මැඩම් මේ ඉන්නකොට මෙයාට සුගර් පොටක් වැඩි වුණාට පස්සේ දැනගෙන තමයි මේ ස්කොට්ලන්ත ගිහලා නැති වෙනකොට වයස 83යි ඊට පස්සේ මැඩම් මෙයා දෝලා තමයි එත්තේ දෙක වෙනක පාලනය කරේ දෝලට කරගන්න බැරි වුණාට පස්සේ තමයි මැඩම් ආණ්ඩුවට දුන්නේ ආණ්ඩුවත් අවුරුදු 20ක් විතර පාලනය කරා මැඩම් ඒගොල්ලන්ට පාඩේ යනවා කියලා දැන් ප්‍රයිවේට් ලංකම් කම්පැනි කියලා ඒගොල්ලන්ට බදු තියලා තියෙනවා. බදු කියන්නේ මැඩම් 99 බදු දම්ම තියලා තියෙනවා. දැන් මුළු ස්ටේට් එකේ ලංකම් කම්පැනි තමයි නඩත්තු කරන්නේ. ඒකයි මෙතන විශේෂයක් තියෙනවා කියන්නේ මැඩම් ලංකාවල තියෙන පළාත් 9 වලින් පළාත් පහක් බලන එක ලිප්ටන් සීට් එක විශේෂයි. ඉස්සල්ලා තේ අඳුරගත්ත එක්කෙන ඇවිල්ලා මැඩම් ටේම්ස් ටේලර් ලූල් කොන්දර කැන්ඩි කියන්නේ එයා තමයි ලංකාවට මුලින්ම මැඩම් කෝපි ගෙනාවේ. කෝපි ගෙන අලදනම සේක වෙලාවට ලැඩ දුනා. ඊට පස්සේ මොනවද කරේ? ඉන්දියාව ගිහලා ටේම්ස් ටේලර් තේ ගෙනාව පෙරදිනේ. පෙරදිනේ කළා තේ දුවගේ සේක පොළවර කියන. ඊට පස්සේ මොනවද කරේ? කැන්ඩි ලූල් කොන්දර අරගෙන ගිහලා තේ දුවා. දෙනොත් පළවෙනි තේකක් තියෙනවා මැඩම් කැන්ඩි ලූල් කොන්දර දැල් තොට. එයාට අදා ගන්න බැරි වුණාට පස්සේ තමයි මැඩම් මෙයා අදවලා ලිප්ටන් සිලොන් ටී කියලා ඕල් රටේ මේ ප්‍රසිද්ධ කරගෙන මෙයා චේ තෝමස් ලිප්ටන් සීට් ගැන එතමන අතන බෝඩ් එකක් ගලක් තියෙනවා. ගල තමයි ලිප්ටන් සේරගේ සීට් එක. සීට් කියන්නේ මැඩම් එයාගේ බංගලා තියෙනවා 7 kilometer down in the bungalow in the morning come in the madam this place there you and the place take you the cup of tea here they are the straight looking and the name seat come in madam this place Lipton seat මෙයා තමයි ලිප්ටන් කියලා ඕල්රෙඩි දැනගන්න ඕනේ කියලා තමයි මේ ලංකම් කම්පැනි එක මේක පිළිම ගන්නලා මෙතන තියෙනවා. දැන් ලිප්ටන් සර් කොහමද ලංකාවට ආවේ කියලා හේතුව වෙනවා. මෙයා ඕස්ට්‍රේලියාවට තමයි තරණ කාලේ කොළඹට ආවේ. කොළඹට ආවට පස්සේ මෙන්න මෙයා තේ එක්ස්පෝර්ට් කරපේ ලිප්ටන් සර් දැක්කට පස්සේ ලිප්ටන් සර් ආසක් හිතනවා මම තේ බිස්නස් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි එයා පාදට කියලා වවා my father මම going to the Australia my like the tea business why my son going to the Australia no father like my like in the tea business okay my son you like in the business කිව්වට පස්සේ තමයි ලිප්ටන් සර් එයාගේ ආශිර්වාද අරගෙන කෙලිමේ ගියා මඩම් ඉංග්ලන්ඩ් කියලා තේ එක්ස්පෝර්ට් කරාම ලිප්ටන් සර් ටික දුන්නුනා පස්සේ මොනවද කරන්නේ ඊළඟට ගියාම ස්කොට්ලන්ත කියලා තමයි නම් සර් ලිප්ටන් සර් පොඩි ටී ෂොප් එකක් අදාගෙන ගේකොත් අදාගෙන ටික බිස්නස් ලිප්ටන් සර් වෙලාවට ඕල් රටේම ප්‍රසිද්ධ පස්සේ තමයි මම හිතන අපි ලංකාව දන ප්‍රසිද්ධනේ කොම්මරි අපි ලංකාව ප්‍රසිද්ධ කරන ඉතාලකට තමයි ඉන්දියාව ඉඳලා කට්ටිය ගෙනලා මේ කැලේ ඔක්කොම සුද්ධ කරලා තේවතුත් අදවලා ටී පෙට්ටිත් අදවලා ඉන්දියාව ඉඳලා ආපු කට්ටියට ගෙවලුත් අදලා දීලා ලිප්ටන් සිලොන් ටී ලිප්ටන් ලාගෝජි කියලා අපි ලංකාවේ දෝන කරපෙකන මෙයා මැඩම් චේ තෝමස් ලිප්ටන්. Thank you. හරි මෙතන ඉන්න ඕන සර් මේ වත්තේ අපි වත්තේ මාත්‍ය තමයි සර් මෙතන දාලා තිනවා. ඒ වුණාට මෙතන මට පඩියක් නැහැ. ඒ කියන්නේ මෙතන හොඳ සේවයක් කරනවා අපි ස්ප්‍රෙන්ඩ් මැනේජර් ඔක්කොම අතුම දන්නවා. ඒ වුණාට ඒගොල්ලන් ආශිර්වාදයෙන් තමයි මෙතන මං ඉන්නේ. සේරලාට හොඳ නමක් අරගන්න ඕනේ. ඒක නිසා තමයි මෙතන මං කාගෙත් මෙතන සල්ලි ඉල්ලලා නැහැ. එන කට්ටිය මට බලලා පොඩි උදව් කරන ඇති මැඩම්. ඒගොල්ලන්ටත් එක්ක මම ප්‍රාර්ථනා කරනවා.